දිවමන් බුදුරුව දැක සිත් පහදා වඳින්නා සේ පින් වඩන්නට. ශාක්‍ය මුනිවර ධාතු වන්දනා. සර්වඥ ධාතූන් වහන්සේ ප්‍රමුඛ මහ රහතුන් වහන්සේගේ උත්තම ධාතූන් වහන්සේ වන්දනාව. නොවැම්බර් 22 වනදා උදෑසන 7 සිට ගාල්ල මීපාවල ශ්‍රී සුදර්ශනාරාම විහාරස්ථානයේදී. ඊට සමගාමීව සවස 6:30 සිට රාත්‍රී 9 දක්වා පූජනීය වතුරකුඹුරේ ධම්මරතන හිමියන් පවත්වන සුවිශේෂී දම් දෙසුම. අනුශාසකත්වය ශ්‍රී සුදර්ශනාරාමාධිකාරී පූජ්‍ය මොරවක කල්‍යාණසිරි ස්වාමින් වහන්සේ. සංවිධාන සවිය ජයලත් ආට් නිර්මාණ ආයතනය සහ සසුන් කෙත අස්වද්දමු මිතුරු කැළ. මාධ්‍ය සත්කාරය නෙත් FM. නෙත් FM. සත්පුරුෂ ඔබ සැම පින් සිතින් පැමිණෙත්වා..